කොහොමද ඔයාලා හැමෝම අදත් එක තුලා ඉන්නේ ගැජට් විත් නිම්සර YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ කොහොමද මෙන්න මේ වගේ LED ගමන් කරන පරිපතයක් සාදාගෙන ඒ පරිපතය හරහා මෙන්න මේ වගේ ගොඩක් ලස්සන විහිදෙන බුදුරස් මාලාවක් හදාගන්න කියලා. ඉතින් එහෙනම් අපි වැඩි කතා බහන්න නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ බුදුරස් මාලාව හදාගන්න කියලා. හරි ඉතින් යාළුවනේ අපේ මේ බුදුරස් මාලාවට අදාළ වෙන සර්කිට් එක ගැන කතා කරොත් මේකට මම ගොඩක් සරල සර්කිට් එකක් තමයි යොදාගත්තේ. ඉතින් මේ අදලා පෙන්නන්නේ ඒකට අදාළ වෙන සර්කිට් ඩයග්‍රෑම් එක. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලින්ක් එකකුත් පල්ලෙහෙන් දාලා තියන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ සර්කිට් එකේ LED 7ක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේකේ අවුට් 7ක් ගන්න පුළුවන්. ඉතින් අපි කියමුකෝ හදන්න යන බුදුරස් මාලාවට ඔයාලට ඕන වෙන්නේ අවුට් 5ක්. එහෙම නැත්නම් අවුට් 4ක් හෝ අවුට් 6ක් කියමුකෝ. ඒ වගේ වෙනස් කරගන්න පුළුවන් විදිහට මේ සර්කිට් එක හදාගන්නේ කොහොමද කියලා අපි ඊළඟට බලමු. හරි ඉතින් යාළුවනේ මම මේක පැහැදිලි කරන්න ලේසි වෙන්න මුලින්ම මේ 40000 IC එකට අදාළ වෙන අවුට්පුට් තියන්නේ කොහොමද කියලා අදගන්න. ඊළඟට මම මේ විදිහට මගේ සර්කිට් ඩයග්‍රෑම් එක අදගන්න. ඉතින් මේ වැඩේට අපිට ප්‍රධාන වශයෙන්ම ඕන වෙන්නේ මේ 15 වෙනි පින් එක එහෙම නැත්නම් රීසෙට් පින් එක. ඉතින් මේකදී අපි කියමුකෝ මට ඕන වෙන්නේ මේ පළවෙනි LED පහ පත්තු කරගන්න. ඉතින් එතකොට මම කරන්න ඕන අර 6 වෙනි LED එකට අදාළ පින් එක තමයි පළවෙනි එක. එතකොට අපි පළවෙනි පින් එක ගිහිල්ලා අර රීසෙට් පින් එකට දානවා. එතකොට අර පළවෙනිට කරන්ට් එක ආවම ඒක ගිහිල්ලා රීසෙට් පින් එකට යන හින්දා මේ IC එක ආයෙ රීසෙට් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙදි අර 6 වෙනි එකයි 15 වෙනි ඒ කියන්නේ රීසෙට් පින් එකට 6 වෙනි පින් එක මේවා කරලා තියෙනවා. ඒ කරලා තියන්නේ මේ සර්කිට් එකේ හැටියට අපි අවුට්පුට් 7ක් නේ. ඒ කියන්නේ LED 7ක් අරන් දිනා. එතකොට ඒකේ ආයෙ රීසෙට් වෙන්න ඕන විදිහට තමයි එතන 6යි 15යි එකතු කරලා තියන්නේ. ඒක ඔයාලා මුලින්ම කපා ගන්න ඕන. ඊට පස්සේ අපි කරන්න ඕන අර පළවෙනි පින් එකෙන් අරන් ඇවිල්ලා අර 15 වෙනි පින් එකට කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ LED පළවෙනි LED පහ පිළිවෙලින් පත්තු වෙනවා. එතකොට 6 වෙනි LED එකට කරන්ට් එක එද්දි ඒ කරන්ට් එක යනවා අපේ රීසෙට් පින් එකට. එතකොට IC එක රීසෙට් වෙලා මේක පිළිවෙලින් ගොඩක් ලස්සන විදිහට වැඩ කරනවා. ඉතින් ඔයාලා ඒක බලලා ඔයාට අදාළ වෙන අවුට්පුට් ගැන බලලා ඒක හරියට බලලා ඒ රීසෙට් පින් එකට කරන්න. හරි ඉතින් යාළුවනේ ඔන්න දැන් මම ඔයාලට කියලා දීපු විදිහට මේ සර්කිට් එකත් මම චේන්ජ් කරන් තියන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ සර්කිට් එකට වැඩි LED ප්‍රමාණයක් දාන්න පුළුවන් විදිහට වෙනස් කරගන්න කියලා. ඒ කියන්නේ අපිට මේකට කරන්න ඕන මේකට අපිට ට්‍රාන්සිස්ටර් තමයි යූස් කරන්න වෙන්නේ වැඩි LED ගානක් දා ගන්න ඕනේ හින්දා. ඉතින් මේකට අපිට පුළුවන් C18 15 ඊට පස්සේ ඕනනම් C828 C18 15 දෙකම එක වගේ. ඊට පස්සේ C18 15 C828 දැම්මොත් සාමාන්‍ය LED ප්‍රමාණයකුත් D400 දැම්මම ඊට වැඩි ප්‍රමාණයකුත් D313 ට්‍රාන්සිස්ටර් දැම්මම ඊටත් වැඩි ප්‍රමාණයක් දාන්න පුළුවන්. ඉතින් මම මුලින්ම ඔයාලට මේක ඇදලා පෙන්නන්න මුලින්ම ට්‍රාන්සිස්ටර් 5ක් ඇද ගන්නම් මේකෙන්. මම මෙන්න මේ විදිහට ට්‍රාන්සිස්ටර් 5ක් ඇද ගන්නවා. ඊළඟට අපිට මේකට රෙසිස්ටර් එකකුත් යූස් කරන්න වෙනවා. රෙසිස්ටර් 5කුත් යූස් කරන්න වෙනවා. ඉතින් මේකට වඩා පුළුවන් 10k 330 ohms වගේ රෙසිස්ටර් යූස් කරන්න. ඉතින් ඔයාලා දැන් මේකට අවුට්පුට් 3ක් ගත්තා නම් රෙසිස්ටර් 3කුයි ට්‍රාන්සිස්ටර් 3කුයි තමයි ඕන වෙන්නේ. ඉතින් මම ට්‍රාන්සිස්ටරේ මේ විදිහට නම් කරගන්නවා 1 2 3 කියලා. ඉතින් එතකොට අපි කරන්න ඕන මුලින්ම අර IC එකේ අදාළ පින් එකෙන් එන අවුට් එක මේ රෙසිස්ටර් එක හරහා මෙන්න මේ විදිහට ට්‍රාන්සිස්ටරේ 3 වෙනි පින් එකට යන්න ඕන. ඉතින් මම දැන් ඊටු ටිකත් ඒ විදිහට ඇද ගන්නවා. ඒ විදිහට ඇදගත්තාම ඔයාලට තේරෙයි කොහොමද මේකේ ඒ ටික මේවා වෙන්නේ. ඒ කියන්නේ සරලව මේ විදිහට අරගේ පින් එකෙන් රෙසිස්ටර් එකට ඇවිල්ලා රෙසිස්ටර් එකෙන් ට්‍රාන්සිස්ටර් එකේ 3 වෙනි එකට. ඒ කියන්නේ දැන් මේ ට්‍රාන්සිස්ටර් ඉස්සරහට තමයි මම මේ ඇදලා තියන්නේ. ඉස්සරහට තියෙද්දි 3 වෙනි එකට තමයි මේ විදිහට ජොයින් වෙන්නේ. ඉතින් ඔයාලා මතක තියාගන්න මම මෙහෙම ඇද්දාම අර මේක ජොයින් වෙන්නේ අර LED ඔක්කොමගෙම අර රින එකතු කරලා තියෙනවා. අර එතෙන්ට මේක ජොයින් වෙන්නේ නැහැ. කෙලින්ම IC එකේ අදාළ පින් එකෙන් රෙසිස්ටර් එකට ආවා. ඊට පස්සේ රෙසිස්ටර් එකෙන් මේ ට්‍රාන්සිස්ටර් එකේ 3 වෙනි පින් එකට එන්න ඕන. ඉතින් මේ ට්‍රාන්සිස්ටරේ මම මේ විදිහට ඉස්සරහට හරවලා තියන්නේ. ඒක මතක තියාගෙන කරන්න. මේවා ෂෝට් කරන්න එපා. එහෙම වුණොත් මේ IC එකට හානි වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ සර්කිට් එක හදද්දි මේ IC වලට IC බේසුත් පාවිච්චි කරන්න. ඊළඟට ඉතින් අපි කරන්න ඕන මේ ට්‍රාන්සිස්ටර් ඔක්කොම එක
මැද පින් එක එහෙම නැත්නම් මේ දෙවෙනි පින් එක එකට එකතු කරගෙන ඒක අපි ජොයින් කරන්න ඕන මේ සර්කිට් එකට ධන දෙන්න ඕන තැනකට. ඉතින් ඊළඟට ඔයාලට පළවෙනි පින් එක කියන්නේ ට්‍රාන්සිස්ටර් එකට පළවෙනි පින් එක තමයි අපිට අවුට් විදියට ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ පළවෙනි ට්‍රාන්සිස්ටරේ පළවෙනි පින් එකෙන් අපිට අදාළ ට්‍රාන්සිස්ටරයට අනුව LED ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ විදියට කරාම අපිට ගොඩක් ලස්සන බුදුරස් මාලාවක් හදාගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ ඔන්න දැන් මම ඔයාලට කියලා දීපු විදියට හදාගත්තා. ඉතින් මේ තියන්නේ ඒකේ සර්කිට් එක. ඊළඟට මේ වගේ මම පොඩි LED ප්‍රමාණයක් දාලා තමයි බුදුරස් මාලාව හදාගත්තේ. මේ වගේ පොඩි LED ප්‍රමාණයක් දාගෙන අවුට්පුට් මම 6ක් ගත්තා 5ක් නෙමෙයි 6ක් ගත්තා මම අවුට්පුට්. ඉතින් ඔයාලට වයරින් ගැන කතා කරොත් මම මේ හැම පේලියම රින ටික එකට එකතු කරලා දිනවා මේ විදියට ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ඒ රින ටික ඔක්කොම එක වයර් එකකට අරගෙන මම ඒ රින එක ගෙනියලා අර අපේ සර්කිට් එකේ රින දෙන්න තියෙන තැනට මම දීලා තියෙනවා. ඊළඟට මේකේ අනිත් ටික කරලා තියන්නේ මම දැන් මේ පේලියට අදාළව අර ධන ටික එකතු කරන් ආවා. ඒ විදිහට පේලි 6ට අදාළව ඒ ධන ටික එකතු කරන් ඇවිල්ලා ඒ ටික මම දෙනවා. අර වලට කියලා දීපු විදිහට ට්‍රාන්සිස්ටර් එකට පේනවා ඇති. ඒකට මම 10k රෙසිස්ටර්ස් තමයි මම මේකට පාවිච්චි කරේ. ඒ 330 ohms උනත් ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මම අරකින් අර අවුට්පුට් ටික අරන් ඇවිල්ලා මේ ට්‍රාන්සිස්ටර් එකේ පළවෙනි පින් එකට සෙට් කරලා තියෙනවා. ඊළඟට ඔයාලට පේනවා ඇති මම මේ ට්‍රාන්සිස්ටර් වල මැද පින් එක අරන් ගිහිල්ලා ධන තැනට සෙට් කරලා තියෙනවා. ඊළඟට අරකින් එන රෙසිස්ටර් හරහා එන අවුට්පුට් ටික අපේ අර අදාළ අවුට්පුට් වලට ජොයින් කරන් තියෙනවා. ඉතින් ඔයාලා මේ LED ටික මම වැඩ කරවන්න දාලා නැහැ. ඉතින් මේ LED ටික වැඩ කරවන්න දාලා මේ බුදුරස් මාලාව හදන්න වැඩ කරන්න දැම්මොත් පොඩ්ඩක් අවුල් වෙනවා. ඒකින්ද මම මේ LED ටික වැඩ කරවන්න දාලා නැහැ. දැන් මම මෙන්න මේ විදිහට මේකට පවර් දෙනවා. මම මේකට දෙන්නේ 5 වෝල්ට්. ඉතින් ගොඩක් ෆෝන් චාර්ජරයක් වගේ තිබ්බොත් ඇති. ඉතින් ඔයාලට මේ බුදුරස් මාලාව වැඩ කරව ගන්න. හරි දැන් මම පවර් දුන්නට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට වැඩ කරනවා. ඉතින් මම මේ පොඩි LED ප්‍රමාණයක් පාවිච්චි කරලා තියෙන හින්දා තමයි මේ වගේ පේන්නේ. ඉතින් මේකට වැඩි LED ප්‍රමාණයක් පාවිච්චි කරාම ගොඩක් ලස්සන විදිහට පේනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඕනනම් පුළුවන් මේකේ මේ ප්‍රීසෙට් එක කරකවලා මේකේ වේගය අඩු වැඩි කරව ගන්න. ඔයාලට පේනවා ඇති මේ විදිහට අඩු කරගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ සාමාන්‍ය ගන්නට තිබ්බහම මේ වගේ ගොඩක් ලස්සන විදිහට වැඩ කරනවා. ඉතින් මම මේකට මේ අර බෞද්ධ කොඩිය පාට LED තමයි පාවිච්චි කරලා තියන්නේ. නිල් කහ රතු සුදු තැබිලි. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ බුදුරස් මාලාවක් ගෙදරදීම ගොඩක් අඩු වේදමකින් හදාගන්න. හරි ඉතින් යාළුවනේ එහෙනම් අද වීඩියෝ ඉවරයි. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් යාළුවන්ටත් වැඩි කියලා හිතෙනවා නම් එයාටත් බලන්න share කරන්න. එහෙනම් ඉතින් ළඟදීම අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.